පවුලේ ඉන්න අයට ඔයාලා දෙමළෙන් කියන නම් මොනවද කියලා දන්නවද? දන්නවද? නෑ ටීචර් මම ඉංග්‍රීසියෙන් කියන්නම්. එහෙනම් අපි අද ඉගෙන ගමුද? මම ඉංග්‍රීසියෙන් දන්නා ඉංග්‍රීසියෙන් නෙමෙයි අපි මුලින් දෙමළෙන් බලමුකෝ. පවුලට කියන්නේ ෆැමිලි කියලා නේද? හරි පුතේ. ඒ ඉංග්‍රීසියෙන්නේ. ඔන්න දැන් අපි අද දෙමළෙන් බලමු. අපි පුතේ දෙමළෙන් අම්මට කියන්නේ අම්මා කියලාම. නෑ දෙමළෙන්. දෙමළෙන් අම්මට කියන්නේ අන්න හරි. දෙමළෙන් අම්මට කියන්නේ කවුද? එහෙනම් පුතේ දෙමළෙන් කියන වචනේ සිංහලෙන් කියන වචනේ වෙනසක් වෙනවද? වෙනසක් වෙන්නේ නෑනේ. අම්මට දෙමළෙන් කියන්නේ අම්මා කියලාමයි. තාත්තට දෙමළෙන් කියන්නේ මොකද්ද? අප්පා. මොකද්ද? ආයිසෑ කියන්නේ තාත්තට දෙමළෙන් කියන්නේ අප්පා. අක්කට දෙමළෙන් කියන්නේ දෙමළෙන් කියන වචනේ නේද? නෑ නේද? අක්කට කියන්නේ අක්කා කියලාමයි. ඊළඟට අයියට කියන්නේ අන්න කියලා. මොකද්ද? අන්න. කවුද? අන්න. නංගිට කියන්නේ තංගෙයි. ආයෙත් තංගෙයි. මල්ලිට කියන්නේ තම්බි. හරි. දැන් මට කියන්න දෙමළෙන් අම්මට කියන්නේ මොකද්ද? අම්මා. තාත්තට කියන්නේ අප්පා. මොකද්ද? අප්පා. අක්කට කියන්නේ අක්කා. අයියට කියන්නේ අන්නා. මොකද්ද? නංගිට කියන්නේ තන්ගෙයි. මොකද්ද? මල්ලිට කියන්නේ තම්බි. මොකද්ද? ඔන්න දැන් ටීචර් සිංහලෙන් කියනවා කවුද කියලා. පවුලේ සමාජිකයා කවුද කියලා. එතකොට මයි පුතාලා කියන්න ඕනේ ඒ කෙනාට දෙමළෙන් කියන නම මොකද්ද කියලා. හරිද? අම්මා. අම්මා. තාත්තා. තාත්තා. අක්කා. අක්කා. අයියා. අයියා. නංගි. නංගි. මල්ලි. මල්ලි. දැන් ටීචර් දෙමළෙන් නම කියනවා. එතකොට පුතාලා කියන්න ඕනේ සිංහලෙන් ඒ වචනේ කියන්නේ කාටද කියලා. හරිද? හරි? Are you ready? Yes, ready. අම්මා. අප්පා. අප්පා. තංගෙයි. තංගෙයි. තම්බි. තම්බි. අන්නා. අන්නා. අක්කා. අක්කා. Very good, very good. අපි ආයෙත් සැරයක් ඔන්න කියමු. ඔන්න දැන් අද අපි ඉගෙන ගත්තේ පුතේ පවුලේ සමාජිකයන්ට දෙමළෙන් කියන නම් නේද? එතකොට පුතාලට පෙවුනද වචන දෙකක් ඒගොල්ලන්ගේ නම් වෙනස් වෙන්නේ නැහැ දෙමළෙන් කිව්වට. මොකක්ද මේ වචන දෙක? අම්මා කියන එකයි අක්කා කියන එකයි දෙමළෙන් කියන වචනේ වෙනස් වෙනවද? නෑ නේද? අපි ඒකමයි කියන්නේ. අනිත් වචන තමයි වෙනස් වෙන්නේ. මොනවද මේ වෙනස් වෙන වචන? මල්ලි නංගි අප්පා තාත්තා
දෙනාගේ වෙනස් වෙනවා නේද පුතේ? අපි වෙනස් වෙන ඒවා පොඩ්ඩක් කියමු ආයෙත් සැරයක්. තාත්තා අප්පා අපෝ අප්පා තාත්තට කියන්නේ අප්පා. අයියට කියන්නේ අයියට කියන්නේ අන්නා. නංගිට කියන්නේ නංගිට කියන්නේ තංගේ. මල්ලිට කියන්නේ මල්ලිට කියන්නේ තම්බි. ආයෙත් එක සැරයක් අපි කියමුද? අම්මා අම්මා තාත්තා තාත්තා අයියා අයියා අක්කා අක්කා නංගි නංගි මල්ලි මල්ලි හරි. දැන් හොඳටම තේරුණාද? දැන් මම නැගිටවලා වන්නද? දැන් ටීචර් කියනවා ඒ කියන කෙනාට දෙමළෙන් කියන නම ඔන්න මම නැගිටවන කෙනා කියන්න. හරිද? නෙත්මි නැගිටින්න. අම්මා very good. වාඩි වෙන්න. නෙත්මිට අප්පුඩියක් ගහන්න. එතිස් නැගිටින්න. එතිස් අක්කා very good. එතිස් අප්පුඩියක්. හසුනි නංගි very good. හසුනිට අප්පුඩියක්. දහම් මල්ලි very good. විහාරා තාත්තා very good. දැන් හැමෝටම මතකද? සිතුම් නැගිටින්. මහිමි very good. දැන් හැමෝම එකතු වෙලා ලස්සන මල් බලක් පිටියක් ගහමු. හොඳයි පුතේ. දැන් එහෙනම් දන්නව නේද? පවුලේ සමාජිකයන්ට දෙමළෙන් කියන නම. අද ඔයාලා ගෙදර ගිහිල්ලා ගෙදර ඉන්න අයට කතා කරන්නේ දෙමළෙන්. දැන් අම්මයි තාත්තයි බලයි දන්නේ අපේ දුවටයි පුතාටයි මේ මොකද වෙලා තියෙන්නේ කියලා. ඔන්න ඒ උනාට කමන්නේ. අද ඔන්නේ ගෙදර ගියාම කතා කරන්නේ දෙමළෙන්. හරිද? අම්මට කියන්නේ අම්මා. තාත්තට කියන්නේ අප්පා කියලා. මල්ලිට කියන්නේ තම්බි. නංගිට කියන්නේ තංගේ. අයියට කියන්නේ අන්නා. අක්කට කියන්නේ අක්කා. දැන් ඔන්න මේ වචන ටිකෙන් තමයි අද ගෙදරින් කතා කරන්නේ. හරිද? තේරුණාද? දැන් ඔබයන් දෙමළෙන් අද ගිහින් කතා කරන අය අත උස්සන්න. මේ සිතුම් කරන්නේ. හොඳයි හොඳයි. very good. දැන් ඔන්න අද දෙමළෙන් කතා කරනවා. එතකොට තමයි වචන ටික මතක හිටින්නේ.